හොඳට අපි XIAOMI Mi Band කියලා පිළිගන්නවා මාස්ටර් එක ඉතින් කියන තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔන්න Xiaomi Band use කරන ඔයාලා වෙනුවෙන් තමයි මේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එක. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක බලන ඔයා අනිවාර්යෙන් Xiaomi Band එකක් use කරනව වෙන්න පුළුවන්. ඉතින් ඔන්න අද අපි අරගෙන ආවිල්ලා තියෙනවා Xiaomi Band use කරන ඔයාලා වෙනුවෙන් ඔයාගේ Xiaomi Band එකට extra protection එකක්. ඉතින් මේ protection එක එහෙම නැත්නම් මේ tempered එක ඔයාගේ Mi Band 5 එකට හෝ ඔයාගේ Mi Band 4, 5, 6 or 7 ඔයා use කරනවා නම් ඔයාට මේ ඕනම බෑන්ඩ් එකකට මේක use කරන්න පුළුවන්. ඉතින් මේක use කරාට පස්සේ ඔයාගේ ස්ක්‍රීන් එක ආරක්ෂා වෙනවත් එක්කම අපිට additional look එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ watch එකට හරි අමුතු look එකක් මේ tempered එක හරහා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු ඉක්මනටම මේක unbox කරලා. ඉතින් මම මේක order කරේ AliExpress එකෙන්. ඉතින් ඔයාට පුළුවන් රුපියල් 500ට අඩු මුදලකට ඔයාට පුළුවන් මේක ඔයාගේ ගෙදරටම ගෙන්වා ගන්න. ඉතින් එහෙනම් අපි මේක ඉක්මනටම unbox කරලා බලමු අපේ මේ tempered එක මොන වගේද කියලා. ඉතින් පැකේජ් එක ඕපන් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ පුංචි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ තමයි ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එක. ඉතින් අපි ඉක්මනට මේකට අන්බොක්ස් කරගෙන බලමු ඇතුලේ අපේ මේ ප්‍රොටෙක්ෂන් ගාඩ් එක මොන වගේද කියලා. ඉතින් මේ තියෙන්නේ අපේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එක. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මේක වෙන ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් වගේ නෙමෙයි. මේක ඇප්ලයි වෙන්නේ සම්පූර්ණයෙන්ම අපේ Mi Band එකටමයි සම්පූර්ණයෙන්ම. ඉතින් අපි වෙන ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් පාවිච්චි කරොත් ඒක ඇප්ලයි වෙන්නේ අපේ ස්ක්‍රීන් එකට විතරයිනේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් බොහොම හાર્ඩ් විදියට මේක නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මේක දෙපැත්තෙන් මේ විදියට ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. කොහොම වුණත් අපිට මේක ගොඩක් හොඳ ශක්තිමත් ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම අපිට මේ විදියට ස්ක්‍රීන් එක පිහදාලා මේක ඇප්ලයි කරන්න මෙන්න මේ වගේ පුංචි කොළ දෙකක් හම්බ වෙලා තියෙන. ඉතින් ඔයාලා දන්නවා ඕනම ස්ක්‍රීන් එකක් අපි පිරිසිදු කරලානේ ගහන්නේ. ඉතින් ඒකට තමයි මේ කොළ දෙක හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න මං ගාව දැන් තියෙනවා අපේ Xiaomi Mi Band 5 එක. ඉතින් ඔයාලට මේක Mi Band 4 එක 5 එක 6 එකට වගේම 7 එකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේකට මේ විදිහට අපේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එක මේ විදිහට මම ඔයාලට දැනට නිකන් උඩින් ඇප්ලයි කරලා පෙන්නන්නම් මේක මොන විදිහටද සම්බන්ධ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකට ඔයාලට පේන්න ඇති මෙතන ඉටිකොලයක් තියෙනවා. මේ ඉටිකොලේ රිමූව් කරලා ඔයාගේ ස්ක්‍රීන් එක හොඳට පිහදාලා මේක තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ. ඉතින් අපි ස්ක්‍රීන් එක ඉතින් අපි මේ ප්‍රොටෙක්ටර් එක අන්තිමට ඇඩ් කරලා බලමු මොන වගේ ලුක් එකක්ද අපේ වොච් එකට එන්නේ කියලා. ඉතින් එහෙනම් අපි ඉක්මනටම මේක මේ විදිහට අපේ බෑන්ඩ් එකට සම්බන්ධ කරලා බලමු. ඉතින් ඔන්න අපේ ප්‍රොටෙක්ෂන් එක අපේ බෑන්ඩ් එකට සම්බන්ධ කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ දැනට නිකන් උඩින් ගහලා තියෙන්නේ. ඇතුලේ ඉටිකාව එක අයින් කරලා අපි ස්ක්‍රීන් එක පිහදාලා බොහොම ලස්සනට මේක ගන්න පුළුවන්. ඒ වගේම බලන්න මේක සම්පූර්ණයෙන්ම ඇප්ලයි වෙලා තියෙනවා අපේ සම්පූර්ණ Mi Band 5 එකටම මේ විදිහට ඇප්ලයි වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේක ගෙවුවට පස්සේ අපිට charge කරන්න බැරි ප්‍රශ්නයක් තියෙදි කියලා. ඉතින් ඇත්තටම එහෙම නෑ. ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් ඉඩ තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතන තියෙන එකම අවුල තමයි හදිස්සියාරි වගේ පටිය ගැලවුණොත් ඔයාට මේක සම්පූර්ණයෙන්ම ගලවලා ගන්න වෙනවා. ඉතින් ගලවන එකත් ප්‍රශ්න නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් නිකම්ම ඇද්දට පස්සේ උඩට ගැලවිලා එනවා. ඉතින් අර මේක සම්පූර්ණයෙන්ම අපි මේ පටිය ගැලවුණොත් විතර අපිට මේක ගලවන්න අවශ්‍ය වෙන්නේ. එහෙම නැතුනොත් අපිට අලුත් පටියක් දාලුණත් මෙන්න මේ විදිහට සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. හරි නම් අපි අපේ මේ වොච් එකට මේ මගේ දැන්ට උඩින් මේ විදිහට මම ටෙම්පර්ඩ් එකක් කලින් ගහලා තිබ්බේ. මේකත් මම AliExpress එකෙන් මම ඕඩර් කරේ. ඉතින් අපි එහෙනම් ඒකත් අයින් කළා අපේ මේ අලුත් ප්‍රොටෙක්ෂන් එක ඇඩ් කරමු. ඉතින් මම ඔයාලට විශේෂයෙන් කියන්න ඕන ඔයාලා දැනටත් මේ වගේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් ගහලා තියෙනවා නම් කිසි අවුලක් නැහැ. ඒකට උඩින් මේක ඇප්ලයි කරන්න එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ඇතුලෙන් තව ප්‍රොටෙක්ෂන් එකක් තියෙන එක ගොඩක් වටිනවා. ඉතින් ඒකින්ද ස්ක්‍රීන් ග්ලාස් එකක් මේ වගේ ගහලා තියෙනවා නම් ඒක ගලවන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් ඒක උඩින් මේක ඇප්ලයි කරන්න. ඉතින් මගේ දැනට මේ ගහලා තියෙන ග්ලාස් එක ටිකක් පරණයි වගේ හින්දා තමයි මම මෙන්න මේ විදිහට මේක රිමූව් කරලා අලුතෙන් මේක තවත් අලුත් ග්ලාස් එකක් ගහලා තමයි මම මේ විදිහට මගේ මේ අලුතෙන් ගෙනාව ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකත් මම මේකට දාගන්නේ. ඉතින් එහෙනම් අපි බලමු මේක බෑන්ඩ් එකට සම්පූර්ණයෙන්ම දෑවට පස්සේ මොන වගේ ලුක් එකක්ද එන්නේ කියලා.
හරි ඉතින් ඔන්න ඉටිකාව එක රිමූව් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ බෑන්ඩ් එකට මේක සම්පූර්ණයෙන්ම මේ විදිහට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි අපේ Xiaomi Band එකට මෙන්න මේ ප්‍රොටෙක්ට් එක ලැබෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් ග්ලාස් එකකට අමතරව අපේ බෑන්ඩ් එකට අමතර ලූක් එකක් අපිට අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේක දැවම හරි අමුතු ලූක් එකක් තමයි ඇත්තටම එන්නේ. හොඳ ෆීල් එකක් එනවා. ඒ වගේම මේක ගොඩක් හයි නිසා ඔයාගේ මේ වොච් එක බිම වැටුණත් කොහේ හරි හීරුණත් වැදුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව අවුලක් නැතුව අපිට බෑන්ඩ් එක ගොඩක් ආරක්ෂා කරගැනීමේ හැකියාව මේ හරහා අපිට ලැබෙනවා. මේ වගේම අපිට බලා ගන්න පුළුවන් මේක ටච් කරනකොට උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව ටච් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ වගේ බෑන්ඩ් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව වගේ ඩිස්ප්ලේ එකට කිසිම ප්‍රශ්නයක් නැතුව ටච් කරත් ඒ ටච් කරන එක පවා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ටච් කිරීමේ හැකියාව තියෙනවා. මේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ට් එක දාව කියලා කිසිම සේත්ම ස්ක්‍රීන් එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ගොඩක්ම ආරක්ෂාකාරී වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Xiaomi Band use කරන ඔයාලා වෙනුවෙන් මේ වගේ ගොඩක් ලස්සන ආරක්ෂාවට අමතරව මේ වගේ අමතර ලූක් එකකුත් ඔයාලට මේ Xiaomi Band එක හරහා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකට අදාළ කරන links වගේ දේවල් මම පල්ලෙහා description area එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ links හරහා ඔයාටත් ඔයාගේ ගෙදරටම මේ පැකේජින් එක ඔයාලට ඕඩර් කරන්න. ඉතින් මේක ෆ්‍රී shipping හින්දා ඔයාලට තවත් වාසි. ඒක නිසා ඔයාලට රුපියල් 500ට අඩු ගානකට ඔයාලට මේක ඔයාගේ ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මම හිතනවා ඉදිරියේදීත් මේ වගේ තාක්ෂණික අධ්‍යාපනික වශයෙන් වැදගත් වෙන ගොඩක් කන්ටෙන්ට් අපේ channel එකේ share වෙනවා. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඉතින් එන්න හැමෝම තවත් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් අලුත් දේවල් ගොඩක් කරන් ඉක්මනට හම්බෙමු.